ඔන්ලයින් ක්ලාස් එක ගැන කතා කරන්න. ඉතින් ඔන්න ඔයා තාමත් අපේ ඔන්ලයින් ක්ලාස් එකට එන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔන්න ඔයාට තවම චාන්ස් එක තියෙනවා ක්ලාස් එකට රෙජිස්ටර් වෙන්න. තවමත් ඔයාලා පේමන්ට් එක කරලා ඔයාව තාමත් අපි ගෲප් එකට එකතු කරලා නැති කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් නැවතත් අපිට මැසේජ් එකක් දාන්න. චුට්ටක් මං ක්ලාස් එක ගැන කතා කරන්න. මොකද කීප දෙනෙක්ම අහලා තිබුණා ක්ලාස් එකට රෙජිස්ටර් වෙන්න විස්තර අහනකොට මේ ක්ලාස් එකේදී බටර් අයිසින් නිර්මාණ විතරද කතා කරන්න කියලා. ඉතින් ඇත්තටම අපි බටර් අයිසින් නිර්මාණ විතරක් නෙමෙයි මේ ක්ලාස් එකේදී කතා කරන්නේ ළමයි. අපි මේකේදී ෆොන්ඩන්ට් වලට වැඩි අවධානයක් දෙනවා. මේක බර්ත්ඩේ කේක් ඩෙකරේටින් කෝස් එකක් වුණාට මේකේ විෂය නිර්දේශය හදලා තියෙන්නේ කේක් ක්ෂේත්‍රය ගැන සෑම කොටසක්ම ආවරණය වෙන විදිහට. ඉතින් ඒක නිසා ඔයාට බය නැතුව කේක් ගැන ඉගෙන ගන්න ආස කෙනෙක් නම් ඔන්න ඔයාට ජොයින් වෙන්න පුළුවන්. ඒත් එක්කම අපි මේ ක්ලාස් එකේදී ෆොන්ඩන්ට් වර්ගයේ වර්ග කීපයක් කියලා දෙනවා ඔයාලට. ඒ වගේම විශේෂයෙන්ම ටොපර්ස් හදන්න පුළුවන් වෙනම රෙසිපීස් අපි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යනවා. ඉතින් ඒ වගේම ස්ට්‍රක්චර්ස් හදන්න ආස කෙනෙක් නම් ස්ට්‍රක්චර්ස් හදද්දී අපි මොනවද පාවිච්චි කරන්නේ ෆොන්ඩන්ට් වර්ග කියලා අපි ඔයාලත් එක්ක කතා කරන්න යනවා. ඉතින් ඒක නිසා ඔන්න ඔයාලට බටර් අයිසිං කේක් විතරක් නෙමෙයි මේ කෝස් එකෙන් ඉගෙන ගන්න තියෙන්නේ. කේක් ක්ෂේත්‍රයේ තියෙන හැම කොටසක්ම ආවරණය වෙනවා. ඉතින් ඒක නිසා ඔන්න ඔයාලට බය නැතුව ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම තාමත් ඔයා කේක් වලට ආදරය කරන තාමත් ඔයා අපේ ක්ලාස් එක ගැන විස්තර දැනගත්තේ නැති කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් පහත දාලා තියෙන නම්බර්ස් වලට කතා කරලා විස්තර ටික දැනගන්න. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හම්බෙමු.